සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. දෙග්නාම මගේ WhatsApp එකේ අලුතින් WhatsApp එක හදාගන්න යනකොට ඔයාගේ WhatsApp එක verification code එක ඔයාලට message එකක් විදිහට හරි නැත්නම් call option එක හරහා call එකක් විදිහට හරි එන්නේ නැත්නම් ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ verification code එක ලබා ගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි අද කියන්නේ. මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. සමහර අය ගොඩක් message කරලා තිබුණා මගේ phone එකේ WhatsApp එක හදනකොට verification code එක එන්නේ නැහැ. නැත්නම් verification call option එක හරහා එකක් එන්නේ නැහැ. ඒක කොහොමද කරගන්නේ කියලා ගොඩක් අය message කරලා තිබුණා. ඔන්න ඔයාලට මේ වීඩියෝ එක ඔයාගේ WhatsApp එක හදන්න යනකොට verification code එක එන්නේ නැත්නම් ඔයාට මේ වීඩියෝ හොඳට ලයික් කරන්න කමෙන්ට් කරන්න ඒ වගේම තවතර බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා මගේ channel එකත් එකතු වෙන්න හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එක ගිහලා බලමු ඒකේ verification code එක එන්නේ නැත්නම් ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හරියට වැඩ කරනවද කියලා බලන්න ඕන ඔයා Google Chrome එකේ ගිහලා නැත්නම් YouTube එකේ ගිහලා මොකක් හරි සර්ච් කරලා බලන්න ඒ සර්ච් කරද්දී ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හරියට වැඩ කරනවද කියලා උන් දෙවනුව කරන්න ඕන ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක වැඩ නම් ඔයා කරන්න ඔයාගේ ෆෝන් එක රීස්ටාර්ට් කරන්න ඕන රීස්ටාර්ට් කරලා ඔයාගේ ෆෝන් එකේ සෙටින්ස් වලට මෙන්න මේ විදිහට ගිහිල්ලා මේ කනෙක්ෂන් වලට ගිහිල්ලා මේකේ මොබයිල් නෙට්වර්ක් වලට ගිහිල්ලා ඔයා මේ roaming කියන එක ඔන් කරන්න යාළුවනේ ඔන් කරලා ඔයාගේ WhatsApp එකේ data ඔයා මෙන්න මේ විදිහට ක්ලියර් කරන්න ඔයා WhatsApp එකට ගිහිල්ලා ඔයා WhatsApp එක uninstall කරලා ඔයා නැවත WhatsApp එක install කරගන්න ඔයාගේ Play Store එක හරහා මම කරන්නේ මේ storage වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට clear data කියන එක දෙනවා ඔයත් ඔයාගේ WhatsApp එක install කරගත්තා නම් ඒ කියන්නේ ෆෝන් එකේ ඔයා WhatsApp එක download කරගත්තා නම් ඔයා මෙතනින් data ටික clear කරගන්න ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක බලන්න ඊට පස්සේ ඔයා ෆෝන් එක restart කරලා ඉවරලා ඔයාගේ data roaming on කරලා ඊට පස්සේ WhatsApp එක uninstall කරලා නැවත install කරගන්න නැත්නම් ඔයා WhatsApp එකේ data ටික මම කරපු විදිහට clear කරලා නැවත WhatsApp එකට ගිහිල්ලා ඒක on කරලා බලන්න නැවතත් දීලා බලන්න ඔයාගේ WhatsApp verification code එක එනවද කියලා මෙහෙම ආවේ නැත්තම් තමයි දැන් මම කියලා දෙන ක්‍රමය වා කරන්න ඕන. මේ ටික කරලා ඉවරලත් ආවේ නැත්තම් ඔයාගේ WhatsApp verification code එක මම කියලා දෙන්නම් දැන් මොකද්ද ඔයා කරන්න ඕනේ කියලා. ඔන්න ඔයා කරන්න ඕනේ යාළුවනේ ඔයාගේ WhatsApp එකට මෙන්න මේ විදිහට යන්න. දැන් ඔයාගේ WhatsApp එකේ 2 step එක එන්නේ නැති ප්‍රශ්නේ වල මම උත්තර තමයි මේ කියලා දෙන්න හදන්නේ. ඔයා ඔන්න යාළුවනේ මේක next button එක click කරන්න. ඔන්න ඊට පස්සේ I agree and continue කියන එකට click කරන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ phone number එක දෙන්න. මම මෙතන මගේ phone number එක මෙන්න මේ විදිහට දෙනවා. ඊට පස්සේ මේ next button එක press කරන්න. ඔන්න දැන් හරිද කියලා අහනවා. මම හරි කියලා දෙනවා. ඔන්න දැන් verification code එක එන්න තමයි හදන්නේ. ඔන්න verification code එක ආවේ නැහැ. දැන් ඔයා මොකද්ද කරන්න ඕන? ඔයාගේ WhatsApp එකට අපි හිතමු verification code එක එන්නේ නැහැ කියලා. ඔයා කරන්න ඕන මෙන්න මේ dot තුන click කරලා මෙන්න මෙතන help කියලා තියෙනවා. දැන් අපි හිතමු සමහරලාට ඔයාගේ phone එකේ verification phone එකේ මොකක් ප්‍රශ්නයක් හරි මොකක් හරි අවුලක් ඉඳලා ඔයාලට verification code එකේ signal ප්‍රශ්නයක් හරි නැත්නම් මොකක් හරි setting ප්‍රශ්නයක් කරන නිසා ඔයාගේ WhatsApp එකේ verification එක එන්නේ නැහැ කියලා අපි හිතමු. ගොඩාක් අය මේක මගේ දිගින් ප්‍රශ්න WhatsApp ඒ කියන්නේ මගේ වීඩියෝ වලට කමෙන්ට් දාලා තිබුණා WhatsApp verification code එක එන්නේ නැහැ. සමහර අය දින 7කට එන්නේ නැහැ. සමහර අය දින 5කට එන්නේ නැහැ. එහෙම වෙట్లా දිනවා කියලා මොකද කරන්න කියලා. ඒ නිසා මේක ගොඩක් වැදගත් ඔයාලට මොකද ඔයාගේ WhatsApp එකේ verification එක එන්නේ නැත්නම් මේක තමයි ඔයාලට කරන්න තියෙන හොඳම විසඳුම. වෙන විසඳුමක් නැහැ මොකද ඒ කියන්නේ හොරට හදාගන්න බැරි වෙන තමයි මේක කරලා තියෙන්නේ. ඒ නිසා ඔයාගේ WhatsApp හදලා දෙන phone number එකට ඔයාලට කරන්න පුළුවන් හොඳම විසඳුම තමයි මම කියලා දෙන්නේ. ඔයා කරන්න ඕන. දැන් ඔයාගේ අපි හිතමු මෙතන මගේ නම් මේ විනාඩි 30කින් ආය එනවා. නමුත් ඔයාලගේ දවස් 7 වැටලා ඇති, සමහරලාට දවස් 5 වැටලා ඇති, සමහරලාට එහෙම වැටලා ඇති WhatsApp code එක එන්න. ඒ නිසා ඔයා කරන්න ඕන හොඳම දේ තමයි මම කියලා දෙන්නේ. ඔයා මේ දේ කරන්න අනිවාර්යෙන් ඔයාලට WhatsApp එකේ code එක එතකොට වෙරිෆයි කරගන්න පුළුවන්. ඔයා කරන්න ඕනේ යාළුවනේ මෙන්න මෙතන තියෙන ඩොට් තුන උඩ දකුණු පැත්තේ. ඊට පස්සේ මේ help කියන එක ක්ලික් කරන්න. help කියන එක ක්ලික් කරලා ඉවරලා ඔයාලට මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මේකේ කියලා තියෙන දේවල් කියවලා බලන්න. ඔයාලට question එකක් දීලා ඒ කියන්නේ WhatsApp
ටීම් එකත් එක සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඒක මෙන්න මෙතන මේ this does answer my question කියලා දෙනවා. මෙන්න මේකට ක්ලික් කරලා ඔයා මෙතනින් දැන් ඔයාගේ ප්‍රොබ්ලම් එක ටයිප් කරන්න ඕන. මම මෙතන ඔයාලට ප්‍රොබ්ලම් එක කියන්න මොනවද ටයිප් කරන්න ඕන කියලා. ඔන්න යාළුවා ඊට පස්සේ මෙන්න මේ ටික තමයි ඔයා ටයිප් කරන්න. මම මේ ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ගන්න වට ලේසි වෙන්න. ඔයා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන එක ගන්න. මම මේක ටයිප් කරන hi WhatsApp team I am facing issue with the WhatsApp verification process. I have not received verification code required to complete WhatsApp registration. Verify my number. I have checked my connectivity, restarted my devices, but the problem persists. Kindly help me to fix WhatsApp verification code problem as soon as possible. Thank you team. මේ විදිහට ටයිප් කරලා ඔයාගේ WhatsApp ඒ වෙරිෆිකේෂන් කෝඩ් එකේ එන්නේ නැති එක ඒ කියන්නේ මොකක්ද දවස් 5ක්ද දවස් 7ක් වටලා තියෙනවා මොකක්ද මේ ප්‍රොබ්ලම් එක ඔයා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ඊට පස්සේ මෙන්න මෙතන දාන්න ලකුණ ඔබලා ඔයා ඒක අප්ලෝඩ් කරන්න ඕන. මම මෙතන දැන් අප්ලෝඩ් කරන්න යන්නේ. ඔයා ඒ ඔයාගේ ප්‍රශ්නේ තියෙන එක ස්ක්‍රීන්ෂොට් ගහ ගන්න. ප්‍රශ්නේ තියෙන කොතනද ප්‍රශ්නේ තියෙන්නේ කියලා ඔයා ඒ කියන්නේ WhatsApp වෙරිෆිකේෂන් එක එන්නේ නැත්තේ එක්ක වැටලා තියෙන මොකක්ද කියලා ඒ වැටලා තියෙන එක ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න මෙතන අප්ලෝඩ් කරන්න. අන්න ඊට පස්සේ ඔයා මේ next කියන බටන් එක ප්‍රෙස් කරන්න. මේ next කියන බටන් එක උඩ ප්‍රෙස් කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ යාළුවෝ ඔයා මේ this doesn't answer my questions කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ Gmail එකක් මෙතෙන්ට රෙජිස්ටර් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ Gmail එකට ඔයා යන්න ඕන මෙන්න මේ විදිහට. ඔන්න දැන් ඔයා මෙන්න මේ වගේ තැනක් තමයි එන්නේ. ඒ කියන්නේ ඔයාගේ Gmail එකට තමයි ඔයා එන්නේ මෙතනින්. ඒ කියන්නේ ඔයාගේ Gmail එකට තමයි reply එක WhatsApp team එකේ එවන්නේ. ඒ නිසා ඔයා ඒක ක්ලික් කරන් පස්සේ ඔයාගේ Gmail එකට ෆෝන් එකේ login වෙලා තියෙන ඔයාගේ personal Gmail එකට ඔයා මෙතනින් ඔයාගේ ඔයා ටයිප් කරපු එකත් එක්කම මෙතෙන්ට එනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතනින් ඔයා මේක send කරන send button එක උඩ touch කරන්න ඕන. මම මෙතන send button එක උඩ touch කරන්නේ නැහැ. මගේ ප්‍රශ්නයක් නැති නිසා ඔයා කරන්න ඕන මෙන්න මෙතන send button එක උඩ මම ඔයාලට පෙන්නන්නම්. ඒ send button එක උඩ touch කරන්න ඕන ඔයා. මෙන්න මෙතන උඩ ඒ send button එක උඩ touch කරන් පස්සේ WhatsApp team එකට මේ message එක යනවා. එතකොට ඒගොල්ලෝ මේකට reply එකක් ඉක්මනින්ම ඔයාට ලැබෙනවා වගේ මේ Gmail එකට තමයි ඒක ඉන්නේ. ඔයා Gmail එක බලන්න. එතකොට ඔයාට මේ WhatsApp team එකෙන් ඕන message එක බලලා ඒ ආකාරයට වගේ ඉක්මනින්ම ඔයාගේ verification problem එක ඉවත් කරගෙන ඔයාට WhatsApp එක සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා මේක ඔයාට ගොඩක් වැදගත් වෙයි. මොකද WhatsApp ගොඩක් අය පාවිච්චි කරනවා. එතකොට ඔයාට ලේසියෙන් පහසුවෙන් WhatsApp වෙරිෆිකේෂන් එක කරගන්න අමාරු අයට මෙන්න මේ මම කියලා දුන්නු ක්‍රමේ හරහා මේ ක්‍රමේ විතරයි තියෙන්නේ. වෙන ක්‍රමයක් නෑ. මොකද ඔයාගේ ෆෝන් නම්බර් එක ඔයාගේමද කියලා වෙරිෆයි කරන්න තමයි මේ වෙරිෆිකේෂන් දීලා තියෙන්නේ. ඒක ඔයාගේ සිකියුරිටි එක වැඩි කරන්න තමයි දීලා තියෙන්නේ. ඒ නිසා ඔයාට මේ ක්‍රමයට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ වෙරිෆිකේෂන් කෝඩ් එක එන්නේ නැත්නම් ඔයාගේ ෆෝන් නම්බර් එකට ඔයාට මේ ආකාරයට කෝල් ඔප්ෂන් එක හරහා හරි නැත්නම් මෙසේජ් ඔප්ෂන් එක හරහා හරි මෙසේජ් හරි කෝල් හරි ඔප්ෂන් දෙකම හරහා ඔයාට කෝඩ් එක එන්නේ නැත්නම් වෙරිෆයි වෙන්නේ නැත්නම් ඔයාට මේ කියලා දුන්න ක්‍රමේ හරහා ලේසියෙන් පහසුවෙන් ඔයාට ඔයාගේ WhatsApp එක වෙරිෆයි කරගෙන නැවත WhatsApp account එක සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් මේ වීඩියෝ හොඳයි කියලා ලයික් කරන්න කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම මම අලුතෙන්ම WhatsApp group එකක් හදලා තියෙනවා. ඒකට join වෙන්න මම link එක දාන්න. ඒ වගේම මම Telegram group එකත් හදලා තියෙනවා. ඔයාලා ඒකටත් join වෙන්න. මම ඒකේ link එක මේකේ description එක දාලා තියන්න. ඒතර ඔයාලා ප්‍රශ්න ඒ හරහා කතා කිරීමේ හැකියාව තියෙනවා. අනිවාර්යයෙන් මේ group දෙකටම join වෙන්න. ඔයාලා ගොඩක් වැදගත් ඉස්සරහට මේ වගේ ගොඩක් ඔයාලට වැදගත් වීඩියෝ අරන් යනකම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.